ඔන්න අද ඔයාලට අරගෙන ආවා ඔයාලා ගොඩාක්ම ඉල්ලපු වීඩියෝ එකක්. ඉතින් ගොඩක් අය අහලා තිබුණ දේ තමයි කොහොමද අපි chart කීපයක් එකපාර TradingView එකේ use කරන්න කියලා. ඉතින් මෙහෙම chart කීපයක් use කරන්න හේතු තියෙන්න පුළුවන්. ඒකෙන් ප්‍රධානම හේතුව ඔයාලට තියෙන එක මොනිටර් එකක් විතරයි නම් සමහර විට ඔයාට Bitcoin chart එකත් එක්ක වෙන all coin එක සංසන්දනය කරන්න එහෙම නැත්නම් trade කරන්න අවශ්‍ය වුණොත් ඔයාට එකවරම chart දෙකක් use කරන්න පුළුවන් නම් හොඳයි. හැබැයි මේක කරන්න අපිට TradingView premium version එකක් තිබුණොත් මෙන්න මේ option එක හරහා අපිට ওই වැඩේ කරන්න පුළුවන්. එතකොට chart දෙකක් නෙවෙයි chart 4 5 6 7 8 ඔය විදිහට ගොඩාක් use කරන්න පුළුවන්. හැබැයි ඉතින් ගැටලුව තියෙන එකට අපි ප්‍රීමියම් version එකක් ගන්න ඕනේ. ඉතින් ප්‍රීමියම් version එකක් කොහොමද මුදල් වියදම් කරන්නේ නැතුව ගන්න කියලා ඉදිරියේදී වීඩියෝ එක මම අරන් එන්නම්. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම අපිව subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඉතින් bell icon එකත් click කරලාම තියන්න. එතකොට අලුත් වීඩියෝ එකක් දැම්ම ගමන් notification එකක් විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. අපි මේ ඉනරේස YouTube channel එක සහ ඉනරේස Telegram channel එක හරහා ඔයාලට ගොඩාක් දේවල් ඉගෙන ගන්න අවස්ථාව සපයලා දෙන්න තමයි සූදානමින් ඉන්නේ. ඉතින් ඒකට ඔයාලගේ support එකක් විදිහට අපිට motivation එකක් දෙන්න අනිවාර්යයෙන්ම අපිට ගන්න පුළුවන් හැම lesson එකක්ම free අරගෙන එන්න. ඉතින් ඔයාලට එක එක තැන් වලින් මේවා සල්ලි දීලා ඉගෙන ගන්න, එක එක අයට සල්ලි දීලා TradingView premium active කරගන්න ඔය වගේ දේවල් කිසිම දෙයක් කරන්න ඕනේ නැහැ. ඔයාට මේ දේවල් හැමදේම කරගැනීමේ හැකියාව ඉදිරියේදී බොහෝම ඉක්මනට ලැබෙනවා කියලා මම විශ්වාසයෙන් කියනවා. ඉතින් හරි අද දවසේ වීඩියෝ එකේ අපි කතා කරන්න ආපු දෙයට යමු. ඉතින් මේ දේ කරන්න අපිට ඔප්ෂන් කිහිපයක්ම තියෙනවා. හොඳම ඔප්ෂන් එකක් තමයි අපිට පුළුවන් Binance එක use කරන්න. අපිට Binance එකේ chart එකක් open කරලා ඉවර වෙලා මෙන්න මේ විදිහට මේක ටිකක් ලොකු කරගන්න. හරිද? මෙහෙම ලොකු කරගන්න. මේක ලොකු කරන්න පුළුවන්. අපිට කැමති විදිහට ලොකු කරගන්න. full screen වුණත් කවන්නේ. ලොකු කරලා ඉවර වෙලා මෙන්න මෙතන තියෙනවා පොඩි පසල් එකක් වගේ කොටසක්. මෙන්න මේක ක්ලික් කරාම ආට flow chart කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මේ flow chart කියන ඔප්ෂන් එක ඔයා ක්ලික් කරොත් ආට මෙන්න මේ වගේ chart 4ක් ඕපන් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ chart 4 ඇතුළත ආට මේවා ඇනලයිස් කරන්න අවශ්‍ය කරන tools මේ හැමදේම මේවා ඇතුළේ තියෙනවා. ඒතර මේ දේවල් use කරලා ආට ඒක ඇනලයිස් කරන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන chart එක වෙනස් කරන්න ඕන මේ chart එකක් ක්ලික් කරලා මෙතනින් ඔයාලට අවශ්‍ය කරන ඕනම coin එකක් ක්ලික් කරලා මේක change කරගන්න පුළුවන්. ඉතින් මගේ view එක ගත්තොත් එහෙනම් මේ customize view එකක් තියෙන්නේ. මම මෙතන market සහ chart කියන option එක විතරයි on කරලා තියෙන්නේ. මොකද මම Binance එකට කිසිම වෙලාවක log වෙලා PC එකෙන් trade කරන්නේ නැහැ. ඒකට හේතු ගොඩක් තියෙනවා. අපි කතා කරා කලින් වීඩියෝ වල. ඔයාලා බැලුවේ නැත්නම් බලන්න. මේ හින්දා මම ඇනලයිස් කරද්දි මෙන්න මේ ඔප්ෂන් එක යූස් කරනවා. Binance එක log වෙනවා නෑ. හැබැයි මම Binance එක තුල chart 4ක් යූස් කරන්නේ නෑ. එක chart එකක් තමයි ගොඩක් වෙලාවට යූස් කරන්නේ. ඒ වගේම තව ඔප්ෂන් එකක් අපිට තියෙනවා. මේක බොහොම සරල ක්‍රමයක්. අපි මුලින්ම chart දෙකක් කොහොමද යූස් කරන්න කියලා බලමු. ඉතින් chart දෙක යූස් කරන්න හරිම සිම්පල් වැඩක් තමයි කරන්න තියෙන්නේ. TradingView එකේ chart එකක් open කරන්න ඕන. මම Bitcoin chart එකක් open කරලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන මේ BTC USDT කියන තැන තියෙනවා plus icon එක. මෙන්න මේ plus icon එක click කරන්න. මේ plus icon එක click කළා ඔයාලට මේකත් එක්ක සංසන්දනය කරලා බලන්න ඕන ඕනෑම coin එකක් ඔයාලට මෙතනින් ගන්න පුළුවන්. මම දැන්ට මෙතන උඩින්ම තියෙන USDT කියන එක ගන්නවා. ඉතින් මම මේ click කරපු ගමන් මෙන්න මේ වගේ line chart එකක් විදිහට මේක add වෙනවා. ඉතින් මට ඇත්තටම ඕනේ line chart එකක් එක්ක Bitcoin එක සංසන්දනය කරන්න නෙවෙයි chart දෙකක් හරියට සංසන්දනය කරලා බලන්න. ඉතින් කොහොමද අපි මේ වැඩේ කරන්නේ මේකේ? මුලින්ම ඔයා කරන්න ඕනේ මේ line chart එක පහළට දාගන්න. ඒ කියන්නේ වෙනම chart එකක් විදිහට දාගන්න ඕනේ. ඉතින් මේ වැඩේ කරන්න ඔයාලට පුළුවන් මේ line chart එක click කළාම මේක indicator එකක් විදිහට තමයි පෙන්නන්නේ. මෙන්න මෙතන මේ more කියන option වලට ගිහිල්ලා move to new pane below කියන option එක දෙන්න. එතකොට මෙන්න මේ line chart එක පහළට එනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් screen එක මෙන්න මේ වගේ mid එකට ගෙනල්ලා දෙකටම සමාන space එකක් හදාගන්න ඕනේ. ඉතින් දැන් chart දෙකක් හරි. දැන් මෙහෙම chart එකක් තිබුණාට අපිට හරියන්නේ නැහැ. අපිට ඕනේ candlestick chart එකක්. මොකද කරන්නේ? මෙන්න මේ line එක උඩ double click කරලා style කියන එක මෙන්න මේ open වෙන menu එකකින් style කියන එකෙන් candles කියන එක select කරලා දෙන්න. ඒ වගේම තමයි ඔයා candles වලට දෙන්න කැමති color එකක් මෙතනින් select කරලා දෙන්න. හරිද? මේ විදිහට අපිට අවශ්‍ය කරන color එක මේ candle වලට දුන්නාට පස්සේ ඔයාට බොහොම පහසුවෙන් chart දෙකක් මේ විදිහට ඕපන් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයා ඉන්න ඕනම ටයිම් ෆ්‍රේම් එකකට යන්න. එතකොට ওই chart දෙකම මේ විදිහට වෙනස් වෙනවා. මෙන්න මේ විදිහට. එතකොට මේ chart දෙකම හොඳට බලලා අර ලොකු අප්ඩේට් එකක් ගැනීමේ හැකියාව මේක තුල තියෙනවා. ඉතින් මේ තමයි සරලවම සහ නොමිලේම TradingView එක තුල chart දෙකක් ඔයාට use කරන්න තියෙන හොඳම ක්‍රමය. කිසිම ගෙවීමක් කරන්න ඕනේ නැහැ. මේ ඕනම දෙයක් ඇනලයිස් කිරීමේ හැකියාව තියෙන මේ ඕනම විදිහකට මේවා වැඩ ටික කරන්න හැකියාව තියෙනවා. මේක තමයි සුවිශේෂත්වය මෙන්න මේ ඔප්ෂන් එකේ. හරි.
දැන් තවත් අයට අවශ්‍ය වෙලා තිබුණා කොහොමද chart 4ක් විතර එකපාර use කරන්න කියලා. ඉතින් මම මේකටත් free option එකක් දෙන්නම්. ඔයාලට trading view නම් මේකට use කරන්න ඕනේ. ඉතින් ඔයාලට ඒ වෙනුවෙන් පොඩි වැඩ ටිකක් කරන්න සිද්ධ වෙනවා. මුලින්ම මම description එකේ දාලා තියෙනවා Vivaldi කියලා browser එකක link එකක්. හරිද? මෙන්න මේක download කරගන්න ඕන link එක තමයි දාලා තියෙන්නේ. යන්න description එකට මේ link එක click කරන්න. එතකොට ඔයා එනවා මෙන්න මේ කියන page එකට. මේ page එකට ආවට පස්සේ මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ download Vivaldi කියන option එක click කරන්න. ඉතින් ඔන්න මේක download වෙනවා. ඉතින් මේ download වෙන එක save කරගන්න. හරි. ඔන්න download වෙනවා. ඉතින් මෙන්න මේ web browser එකක් තමයි මේක. ඉතින් මේ web browser එක හරහා තමයි අපි මේ වැඩේ කරන්න යන්නේ. ඒ වගේම කලින් වීඩියෝ එකේදී මම කියලා දුන්නා කොහොමද ඇඩ්වර්ටයිස්මන්ට් ජීවිත කාලයටම trading view එකෙන් අයින් කරගන්නේ කියලා. ඒකත් දැන් අපි අලුත් web browser එකක් දැම්මොත් අපිට සිද්ධ වෙනවා මෙන්න මේ අලුත් web browser එකෙත් මේ විදිහටම ඇඩ්වර්ටයිස්මන්ට් ටික සේරම අයින් කරන්න. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක බලලා ඒ ගැන full update එකක් ගන්න පුළුවන්. හරි. දැන් මම මුලින්ම කරන්න යන්නේ මෙන්න මේ Vivaldi browser එක install කරගන්න එක. ඉතින් ඒකට මට මෙතන double click කරන්න පුළුවන්. එහෙම නැත්නම් folder එකට ගිහිල්ලා setup file එක double click කරලා මට මේක install කරගැනීමේ හැකියාව තියෙනවා. setup file එක double click කරාම මෙන්න මේ වගේ window එකක් open වෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය තැන select කරලා accept and install කියන option එක දෙන්න. ඉතින් ඒක install වෙනවා. ඉතින් install වෙනකොට මෙන්න මේ වගේ bar එකක් එහෙට යනවා. ඉතින් මේක complete වෙලා ඉවර වුණාම ඔයාලට මේ process එක continue කරන්න පුළුවන්. ඉතින් මුලින්ම මම එදා වගේම මේකෙත් advertisement ටික අයින් කරන්න. මොකද එහෙම වුණොත් අපිට ලේසි නැත්නම් අපි මේ වැඩේ කරගෙන යද්දි මැදින් ඇඩ්වර්ටයිස්මන්ට් එනකොට ඒක ලොකු කරදරයක් වෙන්න පුළුවන් හින්දා. ඉතින් ඔන්න ඔය විදිහට අපි Vivaldi browser එක open කරගත්තාම මෙන්න මේ වගේ අපිට බලා ගන්න පුළුවන්. දැන් අපි යමු මුලින්ම trading view එකට. trading view. ඉතින් මේක ඕනම විදිහකට search කරලා ගන්න පුළුවන්. ඉතින් bing.com එකේ තමයි search වෙන්නේ. use කරලා trading view එක open කරගැනීමේ හැකියාව තියෙනවා. හරි. ඉතින් මම මෙතෙන්දී වෙනම tab එකකින් trading view එක open කරගන්නවා. මම මේක close කරලා වෙන tab එකකින් trading view open කරගත්තා. දැන් මම chart එකට යනවා. ඉතින් ඔන්න අපි chart එකට ගියාම අර අලුතෙන්ම trading view එකකට ආපු නිසා මේ දේවල් ටික තියෙනවා. ඉතින් අපේ trading view වීඩියෝ බලලා ඔයාලට අවශ්‍ය නම් මේවට log වෙලා ඔයාගේ account එකේ විදියට හදාගන්න. ඒ වගේම මට ඕනේ මේකේ මෙතන එන ඇඩ්වර්ටයිස්මන්ට් එක සදාහට මයින් කරලා දාන්න මේ browser එකෙත්. මෙන්න මේ Google Chrome extension එක install කරගන්න නම් මේ Vivaldi කියන browser එකේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා උඩම V අකුරක් මෙන්න මේක click කරලා මේකේ තියෙනවා tools කියලා option එක. මෙන්න මේ tools කියන option එක හරහා ගිහිල්ලා extension කියන එකට යන්න ඕනි. ඒ extension එකට ගියාම Chrome එකේ වගේමයි extension එක open වෙනවා. මෙතන කලින් වගේම developer mode on කරලා load unpacked කියන option එක හරහා අපිට අර trading view extension එක මෙතෙන් add කරන්න සිද්ධ වෙනවා. හරි ඔන්න මම trading view extension එක තියෙන folder එකට ආවා. ඉතින් මේක ඇතුලේ මොකුත් අපිට මේ විදිහට පෙන්නන්නේ නැහැ. හැබැයි select කරලා okay කරපුවාම ඔන්න extension එක add වෙනවා. ඉතින් මේක ගැන සම්පූර්ණ වීඩියෝ එකක් මම YouTube එකේ කරලා තියෙනවා. ඔයාලට මොන හරි ගැටලුවක් තියෙනවා නම් මේ වීඩියෝ එක බලන්න. එතකොට මේ හැමදේම හරියට බලා ගන්න හැකියාව තියෙනවා. හරි. ඒ වගේ මේ details වල දේවල් ටික වෙනස් කරන්න ඕනේ. ඒ දේවලුත් ඔයා ඒ වීඩියෝ එක බලලා හරියටම හදාගන්න. එහෙම නැති වුණොත් ඔයාගේ ආරක්ෂාවට තමයි ඒක තර්ජනයක් වෙන්නේ. හරි. දැන් මම trading view එකට අවශ්‍ය කරන extension එකක් දාලා ඉවරයි. අපි reload කරලා බලමු ආයෙ add වෙනවද කියලා. ඔන්න දැන් මට ආයෙ add වෙන්නේ නැහැ. දැන් මට ඕනේ අපි trading view එකෙන් කොහොමද chart හතරක් එකපාර open කරගන්නේ කියන option එක ඔයාලට කියලා දෙන්න. ඉතින් මට මුලින්ම ඕනේ Bitcoin කියන chart එක. ඔන්න මම Bitcoin chart එක open කරගෙන තියෙනවා. ඊට අමතරව මට Cardano, EDA, BNB සහ Ethereum කියන chart තුනම open කරගන්න ඕනේ. හරි. මුලින්ම ඔයාලට සිද්ධ වෙනවා මේ කියන chart ටික වෙන වෙනම tab හතරක open කරගන්න. ඉතින් ඒක කරන්න ඔයාලට මේ option එකට ගිහිල්ලා home එක උඩ mouse එකේ wheel එක click කරොත් ඔයාලට වෙනම tab එකක නැවත තව trading view open කරගන්න පුළුවන්. ඉතින් මේකෙන් chart වලට ගිහිල්ලා ඔයාට අවශ්‍ය කරන ඊළඟ coin එක මෙතන open කරගන්න. මම ETH/USDT කියලා ගහලා Ethereum chart එක open කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහටම මම තව tab දෙකක් open කරලා ඒ tab දෙකෙන් වෙන වෙනම ADA සහ Cardano chart open කරගන්නවා. හරි. මට මේකේ ඕනේ ADA/USDT. හරි. ඊළඟ chart එකෙන් මට අවශ්‍ය වෙනවා BNB. මම යනවා chart වලට BNB/USDT. ඉතින් ඔයාලට මේ trading view ගැන ලොකු idea එකක් නැත්නම් කොහොමද මේක use කරන්නේ, මේකේ තියෙන tools මොනවද, මේ ගැනත් මම වීඩියෝ එකක් කරලා තියෙනවා. මෙතන card එකක් වැටේ. ඒ card එක click කරලා හරි එහෙම නැත්නම් මේ වීඩියෝ එකේ description එකේ links ටික දාලා තියෙනවා. ඒ වීඩියෝ links වලින් ගිහිල්ලා ඒ වීඩියෝ එකත් බලලා ඒ ගැන ලොකු idea එකක් ගන්න. ඒක ටිකක් ලොකු වීඩියෝ එකක්. ඔයාට අවශ්‍ය කරන හැම details එකම මෙතන අන්තර්ගත කරලා තියෙනවා.
ඒ වගේම මතක් කරන්න ඕනේ ඔයාලා අපේ Telegram channel එකට join වෙලා නැත්නම් තාමත් දැම්ම join වෙන්න. ඉතින් ඒක තුල ඔයාලට crypto ගැන, trading ගැන, forex ගැන සිගනල්ස් අප්ඩේට් සහ ඔයාලට අවශ්‍ය කරන ඕනම coin එකක් ඇනලයිස් කරලා දෙන්න ලොකු ටීම් එකක් මෙතන ඉන්නවා. තියාගෙන් උදව් අරගෙන ට්‍රේඩින් ලයිෆ් එක සාර්ථක කරගන්නවට හැකියාවක් ලැබෙයි කියලා මම හිතනවා. ඒ නිසා දැම්ම join වෙලා ඒ ගන්න පුළුවන් උපරිම ප්‍රයෝජනයකින් ගන්න. මේ සියල්ලම නොමිලේම තමයි ඔයාලට ලබා දෙන්නේ. ඔන්න දැන් මන්ට අවශ්‍ය කරන chart හතරම මම open කරලා ඉවරයි මේ විදිහට. දැන් කරන්න ඕනේ මෙන්න මේ කියන tab හතරම ඔයා click කරන්න ඕනේ ඔයාගේ keyboard එකේ control button එක ඔබාගෙන ඉන්න ගමන්. එතකොට මෙන්න මේ වගේ ලයින් එකක් මේක වටේ මතුවෙනවා. මෙන්න මේ විදිහට tab හතරම ක්ලික් කරලා ඉවර වෙලා මේකක් උඩ right click කරලා tile for tabs කියන option එක දෙන්න. right click කරලා tile for tabs කියන option එක දෙන්න. ඉතින් මේක දුන්න ගමන්ම බොහොම පහසුවෙන් ඔයාට මේ විදිහට ඔය chart හතරම open කරගන්න හැකියාව තියෙනවා. හරි. දැන් මේ විදිහට chart හතරම open කරගත්තාම trading view එක තුල ඔයාට අවශ්‍ය ඕනම දෙයක් ඕනම විදිහට සංසන්දනය කරලා බැලීමේ හැකියාව තියෙනවා. මේක තමයි trading free account එකක් තුල ඔයාලට chart හතරක් එකවර ගැනීමට තියෙන හොඳම option එක. ඔයාලට දැන් option තුනක් මම කියලා දුන්නා. chart හතරක් ගන්න ඕන නම් ඔයාලට ගන්න පුළුවන් Binance එක තුල ඔයාගේ chart එක ලොකු කරලා අරගෙන, ඒ වගේම trading view එක තුල chart හතරක් ගන්න පුළුවන් Vivaldi Browser එක හරහා, ඒ වගේම තමයි trading view එක තුල compare or add symbol කියන option එක හරහා ඔයාට chart දෙකක් සංසන්දනය කරන්න පුළුවන් උඩිනුයි පහළිනුයි තියාගෙන. ඒ වගේම මීට වඩා ප්‍රමාණයකට යන්න නම් අපිට ප්‍රීමියම් version එකකට යන්න සිද්ධ වෙනවා. ඉතින් ඒ දේවල් ගැන වීඩියෝ එකක් අනිවාර්යයෙන්ම ඉතාම ඉක්මනින් අරන් එන්න. නැවතත් දවසක මේ වගේ සුපිරිම ට්‍රික්ස් ටිකක් එක්ක ඔයාලත් එක්ක එකතු වෙනකම් අද දවසට මම වීඩියෝ එක මෙතනින් නිමා කරනවා. හැමෝටම ජය වේවා.